සමගි ජනබලවේගේ කෘත්‍යාධිකාරී මණ්ඩලය ඊ රාත්‍රියේ රැස් වී තිබෙනවා. ඒ විපක්ෂ නායක සජිත් ප්‍රේමදාසගේ ප්‍රධානත්වයෙන් විපක්ෂයක් ලෙස ඉදිරියේදී ගත යුතු ක්‍රියාමාර්ග පිළිබඳව මෙහිදී සාකච්ඡා කර තිබුණා. සාකච්ඡාවෙන් අනතුරුව පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් මාධ්‍යට මෙලෙස අදහස් පළ කළා. යන කට්ටිය ගැන කතා වුණා. කවුරු ගියද ගියේ කාමාරුවේ. බණ්ඩාරනායක මැතිනිගේ දුව ගියා පුතා ගියා බෑන ගියා අන්තිමට ඒ ඔක්කොටම එතුමිය ළඟට එන්න වුණා. අපි හැම යන්න බලාපොරොත්තු වෙන්නේ අපි තමයි මේ පක්ෂය හදන්න මූලිකත්වය ගත්තේ. එතුමාගේ නායකත්වයත් එක්ක අපි දිගටම ඉන්නවා. මම හිතන්නේ අපිට එච්චරම මොලේ අඩුවක් තියෙනවා කියලා. යන්න තරම් මොල මදකමක් තියෙනවයි කියලා මම හිතන්නේ නැහැ. සාකච්ඡා වුණා. විශේෂයෙන් මේ පනත යටතේ මේ රටේ ඉන්න සෑම පුරවැසියෙක්ම ත්‍රස්තවාදියෙක් හැටියට අත නිරූපණය කරන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් මම විරෝධතා ව්‍යාපාරයකට සහභාගී වුණොත් බෝඩ් එකක් අල්ලගෙන ඒ අර්ථ නිරූපණය අනුව මම ත්‍රස්තවාදී පුද්ගලෙක් හැටියට මාව අත්තර කොට අරගෙන අප නැතුව මාස 18ක් වහලා තියන්න පුළුවන්. නෑ එක්කෙනෙක්වත් දැන්නේ නෑ. ෆේක් නිවුස් මේ. කාන්තියක් එනපාටක්වත් ඕගොල්ලෝ මේක හොඳට මතක තියාගන්න. මේ IMF රිපෝට් එකේ භාගාව තියෙනවා. ඒ රිපෝට් එක අනුව අපිට උදව් කරලා තියෙන්නේ කොන්දේසි ඇතිව ශ්‍රී ලංකා රජය නීතිය උත්තරීතරභාවය ආරක්ෂා කරන්න ඕන. ඒ වගේම සිවිල් සමාජයත් එක්ක කටයුතු කරන්න ඕන කියන කොන්දේසි දෙක යටතේ තමයි අපි උදව් කරලා තියෙන්නේ. දැනටම ආණ්ඩුව නීතිය උත්තරීතරභාවය නැති කළා. මැතිවරණ කල් දාලා. ඒතකොට මැතිවරණ තියන්න කියපු නඩුකාරවරුන්ට ඔවුන්ව පාර්ලිමේන්තුවට ගෙනල්ලා ඔවුන්ව මේ පීඩනයට ලක් කරන්න හදනවා. අපි ආණ්ඩුවට අනුතර ගැනීමක් කරන්නේ මේක ගැන පොඩ්ඩක් අවධානයෙන් ඉන්න කියලා. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.